ආයුබෝවන් මේ වෙනකොට රජයෙන් නිවේදනය කරලා තියෙන ඉන්ධන අවසර පත්‍රයක් අවශ්‍යයි කියන එක අපි හැමෝම දන්නවා. වීඩියෝ එකෙන් අපි බලමු අපිට අවශ්‍ය ඉන්ධන අවසර පත්‍රයට QR කෝඩ් එක අපි ලබා ගන්න කොහොමද කියලා. අපි කොහොමද රෙජිස්ටර් වෙන්නේ? දැනට රජය නිවේදනය කරලා තියෙන විදිහට ඉදිරියේදී අපිට ඉන්ධන ලබා ගැනීමට හැකිවන්නේ මේ QR කෝඩ් එක ළඟ තියෙන කට්ටියට විතරයි. තෙල් ලබා ගැනීමට හැකි වෙන්නේ තෙල් සීමාවකට. එහෙන් ලබා දෙන ඒ වාහන පන්ති වලට අනුව දෙන තෙල් කොපමණද කියලා ඒ සීමාව ඉක්මවා අපිට ගන්න බැරි වෙනවා. ඒ QR කෝඩ් එකත් එක්ක ඒ සියල්ල සඳහන් වෙනවා. අපි ලංකාවේ කොයි ස්ථානකින් තෙල් ලබා ගත්තත් කොච්චර ප්‍රමාණයක් ලබාගෙන තියෙනවද? ස්ථාන කීයකින් අපි තෙල් ලබාගෙන තියෙනවද කියන එක මේ QR කෝඩ් එකේ සටහන් වෙනවා. අපි තෙල් ලබා ගැනීමෙන් පසුව අපි එමුනම් බලමු මේ fuel pass එක නැත්නම් ඉන්ධන අවසර බලපත්‍රය හදාගන්න මේ කොහොමද කියලා. ඔයාලා මුලින්ම ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එක ඔන් කරගන්න. සර්ච් බාර් එකේ ටයිප් කරන්න www.fuelpass.gov.lk කියන වෙබ්සයිට් එකට රෙජිස්ටර් වෙන්න කොටසක් පෙන්නනවා ඔයාලට. ඒ වගේම ලොග් වෙන්න කොටසක් පෙන්නනවා. ඔයාලා අපි දැන් යමු රෙජිස්ටර් වෙන තැනට. එතකොට මුලින්ම ඔයාලට ජාතික හැඳුනුම්පත් කොට අංකය නැත්නම් ව්‍යාපාර ලියාපදිංචි කිරීමේ අංකය ඇතුළත් කරන්න ඕනේ. දැනට ඔයාලා ළඟ තියෙන ෆෝන් නම්බර් එක ඇතුළත් කරන්න. මොකද මේකට කෝඩ් එකක් එනවා. ඒ කෝඩ් එක ඊපස්සේ බලන්න ෆෝන් එකේ OTP නම්බරයක් ඇවිල්ලා ඇති 19 කියන නම්බර එකකින්. ඔයාලට ඉලක්කම් 6ක OTP නම්බරයක් ඇවිල්ලා ඇති. ඒකම ඉදිරිපස්සේ තියෙන කොටුවේ සටහන් කරන්න. සටහන් කරලා වෙරිෆයි කරන්න. එතකොට ඔයාලට එතනින් පහළට යන්න පුළුවන්. ඊළඟට ඔයාගේ නම ඇතුළත් කරන්න තියෙනවා. ඔයාගේ ලිපිනය ඇතුළත් කරන්න තියෙනවා. next button එකට යන්න. ඊළඟට ඔයගොල්ලෝ වාහනේ තොරතුරු ඇතුළත් කරන්න තමයි මේ කොටස තියෙන්නේ. එතන ඔයාගේ වාහනේ නම්බර එක ඇතුළත් කරන්න තියෙන මුලින්ම. ඉතින් ඔයාගේ වාහනේ මුල් අකුරු 2 අලුත් වාහනේ නම් අකුරු 3ක් එනවා. ඒ අකුරු 3 ඇතුළත් කරලා ඔයාලගේ එකක්ද බයික් එකක්ද ත්‍රිවිල් එකක්ද කියන වාහන පන්තිය තෝරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලගේ පහළ තියෙන කොටුවේ ඔයාලගේ වාහනේ චැසි නම්බර එක ඇතුළත් කරන්න. ඒ එක්ටිව්මන්ට් එකට දාලා එතනවා ටික් එක දාලා හරියට ඔයාලා රෙජිස්ටර් වුණා නම් ඒ අවසර බලපත්‍රයට හරියට රෙජිස්ටර් වුණා කියලා. ඊට පස්සේ රෙජිස්ටර් කෝඩ් එක ඔයාලට අවශ්‍ය නම් ඔයාලගේ ෆෝන් එකට සෙන්ඩ් කරගන්න පුළුවන් ඒ කෝඩ් එක නැත්නම් print out එකක් විදිහට තියාගන්න පුළුවන් ළඟ. ඔයාලගේ වැඩ කටයුතු අවසන් වෙනවා මෙතන එළිය පදිංචි වීමේ. ඔයාලට ඒ කෝඩ් එක නිවැරදිව හම්බ වෙනවා.